Hello everyone, I am Sayumdi Nethushadi. I did my Cambridge exam. My Cambridge exam was Movers, and now I'm learning Flyers. I hope to get a new knowledge from the Flyers. I thought it's going to be difficult, but it's not difficult for the first place. I wanted to learn everything in the Cambridge exam, and I do, and I want to be a good girl in the Cambridge exam, and I really want to learn much more than I learned before. Thank you. මම තිවේන් චන්දුල් පෙරේරා. මම හත ශ්‍රේණි ඉගෙනුම ලබනවා. මම මේ වසරේ තමයි සිලෙක් අධ්‍යාපන ආයතනයට බැඳුනේ. ඉතින් මම සිලෙක් අධ්‍යාපන ආයතනය වෙතින් හොඳ ඉංග්‍රීසි නොලෙජ් එකක් දැන් වෙනකොට ලබාගෙන තියෙනවා. මම නාලන්දා විද්‍යාලයේ තමයි ඉගෙනුම ලබන්නේ. පන්තියේ ළමයි අතින් මට හොඳ ඉංග්‍රීසි දැනුමක් තියෙනවා. ඉතින් ඒකට මම සිලෙක් අධ්‍යාපන ආයතනයට ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඔකිත. මම මගේ පාසල කොළඹ නාලන්දා විද්‍යාලය. මම සිලෙක් අධ්‍යාපන ආයතනයට පැමිණියේ කේම්බ්‍රිජ් විභාග සඳහා. මම දැන් සිටින්නේ ෆ්ලයර්ස් එක්සෑම් සඳහා මුහුණ දීමයි සඳහායි. මං බලාපොරොත්තු වෙනවා ෆ්ලයර්ස් විභාගය හොඳින් සමත් වෙලා හොඳ සාමාර්ථයක් ගන්න. මගේ නම වසුන්දු ගණජිත. මම ඉගෙනුම ලබන්නේ පහ ශ්‍රේණියේ. මම කේම්බ්‍රිජ් විභාගය සඳහා සූදානමින් සිටිමි. මම එහි සඳහා හොඳට ඉගෙනුම ලබති. ඒ ආයතනයේ සර්ලා බොහොම ස්තුතියි. මගේ නම රමිදු. මම ඉගෙන ගන්නේ විදුර විද්‍යාලයේ. මම මේ සිලෙක් ආයතනයේ කේම්බ්‍රිජ් විභාග සඳහා සූදානම් වෙමින් සිටිනවා. ඒ හින්දා මම.